හොඳයි මම එහෙනම් කරන්නේ මේ ඡායාරූපයේ ඊළඟ කොටසට යන එක. ඊ තමයි ඡායාරූපයේ තියෙන මේ අහස සුදු අහස අපි වෙන ඡායාරූපයක් සමග මාරු කරන එක. ඒ සඳහා මම ඉස්සලාම කරන්නේ right click කරලා අපේ ඡායාරූපය edit in photoshop කියන option එකට යන එක. ඊට කලින් අපි හදාගත්ත ඡායාරූපය දැනට photoshop වල තියෙන හින්දා මම ඒක close කරලා ඉන්නවා. Lightroom වලට ගිහිල්ලා අපි මෙයා කරින් නැවතත් export කරගන්නවා Photoshop software එකට. ඊට පස්සේ මම කරන්නේ මේ අහස විතරක් select කරගන්න එක. අපිට ඒක එක එක magic wand tool එකකින් කරන්න පුළුවන්. සුදු පාට වර්ණය විතරක් කොටසින් කොටස select කරගන්න එක. නමුත් ඒක කරදර නිසා මම කරන්නේ මේ ඉස්සලම අපි මේ ඡායාරූපය double click කරලා okay කරලා තනි ලේඛයක් unlock කරගෙන මේක control J ඔබාගෙන අපි duplicate එකක් තියාගන්නවා හදිස්සියේවත් අවශ්‍යතාවයක් වුණොත් කියලා මුල් ඡායාරූපේ. අපි පල්ලෙහ ඡායාරූපය ලේයර් unlock කරලා දැන් එහෙනම් සුදු පාට අහස නැති කරගමු. ඒ සඳහා මම කරන්නේ select යටතේ color range කියන option එකට යන එක. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතනින් අපිට අවශ්‍ය වර්ණය මොකක්ද අපි ඉවත් කිරීමට බලාපොරොත්තු වෙන වර්ණය මොකක්ද කියන එක තෝරා ගන්න. මම මෙතනින් සුදු වර්ණය දීලා මට පුළුවන් මෙන්න මෙතනින් control කරන්න කොච්චර පරාසයක් දක්වා සුදු වර්ණය අපි select වෙන්න ඕනද කියන එක. මම මෙන්න මේ ආකාරයෙන් ටිකක් වැඩිපුර අහස උපරිම වෙන විදිහට වැඩි කරගන්නවා. ඊට පස්සේ okay කරනවා. හොඳයි, දැන් මේ ඡායාරූපයේ තියෙන සුදු පාට සෑම තැනක්ම select වෙලා තියෙන්නේ. මං delete කියන option එකට ගියොත් මේ ඡායාරූපයේ තියෙන control D වලින් පුළුවන් select වෙච්ච එක නැති කරගන්න. හරි, මේ ඡායාරූපයේ තියෙන සියලුම සුදු වර්ණ delete වෙලා යනවා මෙන්න මේ ආකාරයෙන්. නමුත් එතකොට අපේ ඡායාරූපයේ තියෙන අවශ්‍යම කොටස් වල තියෙන සුදු වර්ණයක් නැති වෙලා තියෙනවා. ඒ සඳහා මං කරන්නේ අපි අර මුලින් තියාගත්ත duplicate කරගත්ත original photo එක නැවතත් layer එකට ගේන එක. එතකොට අපිට මෙතන තියෙන ප්‍රධානම අවශ්‍යතාවය තමයි අහස විතරක් මාරු කරගන්න එක. ඊළඟට මම කරන්නේ අපි තෝරාගත්ත අහසක් මේ ඡායාරූපයට ගේන එක. මම අන්තර්ජාලයෙන් ලබාගත්ත මෙන්න මේ අහස මෙන්න මේ ආකාරයට Photoshop එකට ගේනවා. ඊට පස්සේ මම මේක අවශ්‍ය විදිහට ස්ථානගත කරගන්න ඉක්කර ගන්න ඕනේ. ඕකේ කරලා ඔයාලට පුළුවන් මේ ලේ එක අපේ අතරමැද ලේ එකට ගෙනාවට පස්සේ මෙන්න මේ ආකාරයෙන් අහසක් ලැබෙනවා. නමුත් ඒක කම්ප්ලීට් වැඩක් නෙමෙයි. මොකද ඡායාරූපේ අපි සුදු කොටස් අර අනවශ්‍ය විදිහට කලින් ගැලවිච්ච හින්දා. හරි, ඒ සඳහා මම කරන්නේ මේ ඡායාරූපේ අපිට අවශ්‍ය ප්‍රමාණය විතරක් තියාගෙන ඉරේසර් ටූල් එකෙන් ඔයාලට පුළුවන් මේක සිලෙක්ට් වෙන්නේ නැත්තම් එකපාර ක්ලික් කරාම ඔයාලට ඒක හදාගන්න ඔප්ෂන් එක. මේ ආකාරයෙන් මම ඉරේසර් එක අරගෙන අහසේ අපිට අහස අනවශ්‍ය තැන් ටික රිමූව් කරලා දාන්න. අපි මේ කරන්නේ අහසට අයිති වෙන ලේ එකට. හරි, දැන් මම අහස අයින් කරලා පෙන්නුවොත් හදාගත්ත ඡායාරූපේ අපි දැන් අහස විතරක් මාරු කරලා ඉවරයි. මේක කොටින්ම කියනවා නම් මේක ඇවිල්ලා ස්ටෙන්සිල් ක්‍රමයට තමයි මේ අපි අහස මාරු කරන් තියෙන්නේ. ඔරිජිනල් ඡායාරූපයේ තියෙනවා, ඊට උඩින් අපි අහසක් දාගන්නවා, ඊට උඩින් නැවතත් අපි ස්ටෙන්සිල් එක දාගන්නවා.
සුදු වර්ණය විතරක් ගැලවිච්ච තැන් වලට. ඊට පස්සේ මම කරන්නේ මේ ඡායාරූපේ අහසේ වර්ණ අවශ්‍ය විදිහට වෙනස් කරගන්න එක. මම ඒ control M වලින් curve එක ලබාගෙන මේක ආලෝකය වැඩි කරගමු. අපේ ඡායාරූපයට ගැලපෙන විදිහට සිනිල් වර්ණය වැඩි කරගෙන පස්සේ control U වලින් saturation අඩු කරගෙන අපි අහස අවශ්‍ය විදිහට place කරගන්නවා. ඊට පස්සේ පුළුවන් නැවතත් මේ layers තුනම select කරගෙන control G ඔබලා group කරගෙන control J ඔබලා duplicate එකක් අරගෙන control E ඔබලා අපි හදාගත්ත group එක තනි layer එකක් බවට පත් කරගන්න. ඊට පස්සේ මම නැවතත් control U ඔබලා මේක රතු වර්ණ කහ වර්ණ වැඩි කරගන්නවා අපේ ඡායාරූපයට අවශ්‍ය වෙන විදිහට. හරි. එතකොට මේ තමයි අපි හදාගත්ත අපි මේක save කරන් ඉමු ඉස්සලම. හදාගත්ත අන්තිම ඡායාරූපය. හරි මෙන්න මේ ආකාරයෙන් අපිට ලැබෙනවා ඡායාරූපයක්. මේ තියෙන අපේ ඡායාරූපේ මුල් තත්ත්වය මම පෙන්නනවා. මේ තියෙන අපේ ඡායාරූපේ මුල් තත්ත්වය. මේක තමයි ඡායාරූපේ මුල් තත්ත්වය. මේ තියෙන අපි සංස්කරණය කරගෙන අවසන් කරපු ඡායාරූපය. වර්ණ ඔයාගේ කැමති ස්වභාවය අනුව වෙනස් කරගන්න පුළුවන්. මේ ආකාරයට තමයි මම වර්ණ වෙනස් කරගන්නේ. හරි. කොහොම වුණත් මේකෙදි මේ ටියුටෝරියල් එකේදි මම ප්‍රධානම අවධානය යොමු කරේ Google Nick Collection එක කොහොමද භාවිතා කරන්නේ සහ selective color option එකෙන් කොහොමද අපි අහස remove කරගන්නේ කියන එකත්. ඊට පස්සේ Google Nick, Lightroom සහ Photoshop කියන softwares තුනම භාවිතා කරගෙන කොහොමද photo එකක් retouch කරගන්නේ කියන එක. එතකොට මම මතක් කරන්න කැමති DSLR එකක් නැති කෙනෙක්ට උනත් තමන්ගේ ෆෝන් එකකින් ෆොටෝ එකක් අරගෙන මේ ආකාරයෙන් එඩිට් කරන්න පුළුවන් කියන කාරණාව මම මතු කරන්න කැමතියි. මොකද අපිට RAW ෆෝමැට් එකකින්ම ෆොටෝස් ගන්න DSLR එකක් නැති වෙන්නත් පුළුවන් හින්දා. හරි. එහෙනම් මේ ඡායාරූප සංස්කරණය මම මෙතනින් අවසන් කරනවා. සංස්කරණයේදී යම් අපැහැදිලි තැනක් තියෙනවා නම් ඕන වෙලාවක පුළුවන් පල්ලහින් කමෙන්ට් එකක් දාලා අහන්න. එතකොට මට පුළුවන් ඔයාලට අපහදිලි වෙච්ච තැන නැවතත් කියලා දෙන්න. එහෙනම් මම හැමදාම මතක් කරනවා වගේ ඔයාලට පුළුවන් ආර්ට් ගැලරි එකට ගිහිල්ලා ඔයාගේ නිර්මාණ පළ කරන්න. ප්‍රවීණයෝ නවකයෝ දෙකල්ලොම ඉන්නවා. ඒත් එක්කම ඔයාලට පුළුවන් මගේ පෞද්ගලික ෆොටෝග්‍රැෆි පේජ් එකට ලයික් එකක් දාලා පොඩි සහයෝගයක් පළ කරන්න. එහෙනම් අද මේ ටියුටෝරියල් එකත් එක්ක එකතු වෙච්ච ඔබ සැමට බොහොම ස්තුතියි. සුබ දවසක්.